Hello boys, ඉතින් welcome to SL Gaming Mate. නෑ sorry, ඒ මගේ main channel එක. Mate YT Vlogs. ඉතින් Mate Vlogs channel එකට ඉතින් welcome කියලා පිළිගන්නවා. ඉතින් මේකේ වීඩියෝ එක මුලටම මචං මම මේ කෑල්ලක් දාන්නේ. ඉතින් මගේ channel එකේ තාම වීඩියෝ තුනයි. තුනට ඔයාලා ගොඩක් කට්ටිය බලලා තියෙනවා. පළවෙනි වීඩියෝ එක 4000 ගණන්, 5000 ගණන් බලලා තිබ්බා. දෙවෙනි වීඩියෝ එක දැනට 10000ක් බලලා තිබ්බා. තුන්වෙනි වීඩියෝ එක නම් මේ ඊයේ පෙරේදා දැම්මේ. ඒකත් දැනට 7000 ගණන් බලලා තියෙනවා. තාම ඒක යනවා. ඉතින් ඔයාලා පට්ට සපෝට් එකක් දීලා තියෙන්නේ. මාරම සපෝට් එකක්. ඉතින් සබ්ස්ක්‍රයිබර්ස්ලත් වැඩියා තියෙනවා. ඔයාලා thank you. ඉතින් ඒ වෙනුවෙන් මං ඔයාලට ගිෆ්ට් එකක් දෙන්න හිතුවා. ලොකු ගිෆ්ට් එකක් නෙමෙයි. ඉතින් පුළුවන් විදිහට ගිෆ්ට් එකක් දෙන්න හිතුවා. හරිද? ඉතින් මං ගිෆ්ට් එකක් දෙන්න හිතුවේ, ඔයාලා කරන් තියෙන්නේ මගේ වීඩියෝ එකේ යටින් කමෙන්ට් එකක් දාන්න. කමෙන්ට් එකට වැඩිම ලයික් ගන්න, ලයික් ඇන්ඩ් කමෙන්ට්. හරිද? ඒ කියන්නේ ලයික් උත් තියෙන්න ඕනේ, ඒකට කමෙන්ට් උත් තියෙන්න ඕනේ. මොකද බග් ලයික් ගන්න පුළුවන් ඒක හින්දා. ඉතින් ඔයාලා වැඩිම වීඩියෝ එකට කමෙන්ට් වලට වැඩිම ලයික් ගත්ත කෙනාට රුපියල් 2000ක ගිෆ්ට් එකක් තියෙනවා. ඔයාලට ඒක රීලෝඩ් වලින් ගන්නත් පුළුවන්. ඒ වගේම ඔයාලට ඒක බැංක් එකට සල්ලි ට්‍රාන්ස්ෆර් කරගන්නත් පුළුවන්. හරිද? ඉතින් ඒ ගිෆ්ට් එක දෙන්නේ මේ ව්ලොග් එකේ වීඩියෝ එකේ ගිෆ්ට් එක ඊළඟ ව්ලොග් එකේදී දෙනවා. හරිද? ඒ වීඩියෝ එකේදී ඊට පස්සේ අපි ඒ කියන්නේ ඒ වීඩියෝ එකේදී බලමු වැඩිම කවුද අරන් තියෙන්නේ කියලා. අරන් තියෙන කෙනාට මං කමෙන්ට් එකක් දානවා. ඒ කෙනාට දාන්න තියෙන WhatsApp number එක. එයාට මං ඊට පස්සේ ගිෆ්ට් එක දාලා ව්ලොග් එකේ පෙන්නමු. හරිද? ඉතින් ඔයාලා thank you ඒ දීපු සපෝට් එකට කට්ටිය පට්ට සපෝට් එක දීලා තියෙනවා. ඉතින් කට්ටිය අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් පාරක් දාන්න. දිගටම සෙට් වෙලා ඉන්න අපි දිගටම ඔය වගේ පුළුවන් විදිහට කට්ටියට ගිෆ්ට් දීලා ඔයාලට වඩා ලොකු ගිෆ්ට් දෙන්නත් බලමු. හරිද? ඉතින් එහෙනම් අපි වීඩියෝ එකට යමු. මගේ ගේමින් රූම් එකේ. ඉතින් රූම් එක මොඩිෆයි කරලා ඒ කියන්නේ ප්ලේන්ට් එහෙම කරලා දැන් තියෙන්නේ මේ චුට්ටයි ඔයාලට පේන්නේ. ඉතුරු ටික බලමු ඉස්සරහෙන්. හරිද? එහෙනම් අපි ඉස්සරහෙන් බලමු. Thank you ආදරේ සෙට් වෙන්න. අපි එහෙනම් වීඩියෝ එකට යමු. Hello boys, ඉතින් ඔන්න මං තව ව්ලොග් එකක් ඔයාලට ගේනවා කියලා කිව්වා. මේ මගේ කාමරේ තින්ත ගාලා ඔයාලා හදන වීඩියෝ එකක්. ඉතින් තින්ත ගාලා වීඩියෝ එක, කාමරේ රූම් එක හදලා ඔක්කොම කරලා ඔයාලට වීඩියෝ එක අද ගේනවා ඔන්න ව්ලොග් එක. ඉතින් ඊයේ මං වීඩියෝ එකක් දැම්මා. ඒකත් ගොඩක් කට්ටිය බලලා තිබ්බා. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා තිබ්බා මං හිතන්නේ ඒ වීඩියෝ එකේ ඊයේ දැම්මේ මං ඊයේ හවස. දැන් පැය 8ක් 9ක් 10ක් වගේ ඇති. ඉතින් ඒකේ සබ්ස්ක්‍රයිබර්ස්ලා 500ට වඩා වැඩියා තිබ්බා. ආදරේ. හරි. අද thank you. ඉතින් මේකෙත් ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්තම්, 2K ගැහුවා. Thank you. ඉතින් වීඩියෝ දෙකක්ද තුනක්ද දැම්මේ. ඉතින් 2K ත් ඇදිලා ඉවරයි. ඉතින් ඇත්තටම මට ඉස්සර මගේ පළවෙනි channel එකේ මට 2K ගියා 1K ගහන්න අවුරුදු එකහමාරක් ගියා. ඉතින් මේකේ දවස් ගාණක් ගියේ. Thank you ඔයාලට. ඉතින් subscribe කරලා නැති කට්ටිය මගේ vlog channel එක subscribe කරන්න. මං හෙට අනිද්දා මං iPhone එකක් ගේන්නම් මේ වීඩියෝ කරන්න ඕන හින්දා. මේ නැත්තම් උඹලටත් එපා වෙනවනේ මෙහෙම බලන්න. හරිද? ඉතින් මේ ඒ වගේම ඊයේ දාපු වීඩියෝ එකට කට්ටිය කියලා තිබ්බා මේ පොඩි එකාගෙන් වැඩ ගන්නවා අය අරකය මේකය කියලා. හරිද? යකෝ සාලේ ඊට පස්සේ අර විලේ වතුර හිදෙනකන් ඒක ඉස්සේ කවුද? මම වීඩියෝ කරද්දි මට ඉන්න බෑනේ තේරුම් ගන්නින්. හරිද? ඉතින් මගේ කාමරේ තියෙනවා මෙන්න මෙහෙම. ඉතින් මේ කාමරේ ඇඳට එහෙම දාලා තියෙන්නේ මෙව්වා මෙව්වා මේ වහලා තියෙන්නේ. හරිද? ඔයාලට පෙන්නන්න මේ වහලා තියෙන්නේ. ඉතින් මෙතන තියෙනවා PC එකේ බඩු. පොඩ්ඩක් උන් ඔක උස්සලා පෙන්නපන්. මේ පැත්තේ, මේ පැත්තේ, මේ පැත්තේ. හරිද? ඔයාලට පේනවා ඇති. මෙන්න මේ කොම්පියුටර් බඩු ඔක්කොම ටික මේ ඇඳ උඩ තියලා තියෙන්නේ. ඉතින් ඔක්කොම අස් කරලා තියෙන්නේ. හරිද? ඉතින් මේ ඔක අය වහනවා. මේ පැත්තෙන් ඉන්න අපේ මගේ අප්පච්චි ඉන්නවා. අප්පච්චි තමයි ඉතින් තින්ත ගන්නේ. හරිද? ඉතින් මේ පැත්තේ මේ ඔක්කොම ගලවලා තියෙන්නේ. මගේ ෆොටෝ තිබ්බ ඒවායි ඔක්කොම ටික අයින් කරලා තියෙන්නේ. ඉතින් මචං ලස්සනට හදලා ඔයාලට මචං වීඩියෝ එක ගේන්නම්, බ්ලොග් එක ගේන කෙලින්ම එක පාටම නිකන් එන්ට්‍රි එක නිකන් දාලා. කුඩු ටුරු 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 ටුක්කු ටුකුරු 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 ටුක්කු ටු ගාලා ටෝන් එකක් එහෙම දාලා සුපිරි දෙන්න. හරිද? ඉතින් මේ මුන් ටික තමයි අතිරේක සහායට ඇවිල්ලා ඉන්නේ. මේ අතිරේක සහාය කියන්නේ මුන් තමයි මේක මේ අර මදින්නේ. තින්ත ගන්න කලින් මදින්න එපායේ. හරිද? මේ මැද්දට මේවා ගියේ නෑ බං. මේ අප්පච්චි තින්ත ගන්නවා. ඉතින් මේ ඔන්න ඕක තමයි සීන් එක. හරිද? මේ එළිය වදිනවා හෙන ගහන්නා වගේ. ඉතින් ඔයාලට අපි තින්ත ගාන ගමන් පොඩ්ඩක් තින්ත ගාලා ඊට පස්සේ මචං මොකද්ද ඒකට කියන්නේ? අපේ විවේක කාලයේදී එහෙම ව්ලොග් එකට තව කෑලි එකතු කරන්න. හරිද? ඉතින් ඒක හින්දා ඔයාලා මේ සෙට් වෙලා ඉන්න. අපි බලමු කාමරේ කොහොමද තියෙයිද කියලා, සුපිරියට තියෙයිද කියලා හදලා ඉවර වුණාට පස්සේ. හරිද? ඔන්න දැන් හරිද? ඔන්න දැන්. ඔන්න දැන් නිකන් අර මොකද්ද එකක් වගේ නිකන් අර පිස්සන් කොටුවක් වගේ. අපි හදලා ඉවර වුණාම මගේ ගේමින් රූම් එකේ ලස්සන බලමු.. බොයිස්, ඉතින් ඔන්න මගේ රූම් එකේ වීඩියෝ එක කරා. ඉතින් මේ පොඩ්ඩක් ප්ලේන් පාරක් එහෙම දාලා පොඩ්ඩක් ඇතුළත් ප්ලේන් කරලා පොඩ්ඩක් ඉතින් මේ පොඩ්ඩක් චූටි වෙනසක් කරේ නෑ. ඉතින් ඒ වගේ තමයි. ඉතින් ඔයාලට රූම් එක පෙන්නන්නම්. ඉතින් ඇරලා බලමු. අපි වැහුවා රූම් එක වැහුවා බහු. ඔන්න වැහුවා. ඉතින් ඔයාලා කොයි පැත්තෙන්ද පටන් ගන්න ඕනේ? ඉතින් ලයිට් එක එහෙම දාලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති තොරණ. ඉතින් මේක තමයි මගේ ගේමින් රූම් එක. කොහොමද ලස්සනද? යාළුවනේ ලස්සනද? ඔයාලට තියෙන ඒවා පෙන්නන්න. ඉතින් එකෙන් එකට පෙන්නන්නම්. ගිහිල්ලා අපි ලයිට් එක දාමුනේ. ලයිට් එක දාමු නැත්තම් මේ සෙට් නෑනේ. ඇඳ උඩට නගින්න වෙනවා. දැන් ලයිට් එක. හරිනේ. හරි. ලයිට් එක දැම්මා. ඉතින් අපි තියෙන දේවල් ටික බලමු. හරිද? ඊට පස්සේ ලයිට් එක එහෙම මේවා ටික බලමු. හරිද? ඉතින් ඔයාලට තියෙන දේවල් ටික පෙන්නුවත්. ඉතින් මේ පැත්තෙන් තියෙනවා මගේ PC එක. PC එක මේ පැත්තෙන් තියෙනවා Ryzen PC එකක් තියෙන්නේ. Ryzen එකක් තියෙන්නේ. ඉතින් මේ PC එකේ ස්පෙක්ස් කිව්වොත් එහෙම Ryzen 5 3500 VG එක, GTX 1660, 6 GB එකක් තියෙන්නේ. RAM එක තියෙනවා දාසයයි විසිහතරක් GB, GB විසිහතරයි, SSD hard ඔය ටික තියෙනවා. ඉතින් මේ පැත්තේ මොනිටරේ තියෙනවා. මගේ මේන් මොනිටර් එක මේ පැත්තේ තියෙනවා. මචං ඔබන්න නැතුව තිබ්බ ඒකින්ද ඔෆ් වුණා. ඉතින් මේ පැත්තෙන් මේන් මොනිටර් එක තියෙනවා. ඉතින් මේ පැත්තෙන් තියෙනවා මගේ මේ පැත්තෙන් අනිත් මොනිටර් එක තියෙනවා. ඉතින් මචං මීට කලින් මේක මට කරන්න කලින් කිය අරන් තිබ්බේ. ඉතින් අපි දාමු මගේ චැනල් දෙක. ඉතින් මේ පැත්තෙන් තියෙනවා මගේ RGB, මේ පැත්තෙන් තියෙනවා හෙඩ්සෙට් එක. හෙඩ්සෙට් එක තියෙනවා. ඊට පස්සේ මේ පැත්තෙන් තියෙනවා මගේ මවුස් එක. ඉතින් මේක තමයි මගේ මවුස් එක. මං සෙල්ලම් කරන්නේ මේ මවුස් එකෙන්. ගේමින් මවුස් එකක්, නෝමල්. ඉතින් මේ පැත්තෙන් මගේ කීබෝඩ් එක තියෙනවා. මේක තමයි මගේ කීබෝඩ් එක. ලස්සනද? මේකේ පාට එහෙම දාන්න පුළුවන් මේ. දැන් පාට මාරු කරන්න පුළුවන්. පාට පාට. ඉතින් ඊට පස්සේ මේ පැත්තෙන් අනිත් මොනිටර් එක. ඊට පස්සේ මේ පැත්තෙන් තියෙනවා මං ඔය දාන කන්නඩ දෙක තියෙනවා. ග්ලාස් දෙක, කන්නඩ දෙක. මේ පැත්තෙන් මගේ රවුටර් එක. මේ රවුටර් එකෙන් තමයි ඉතින් මං කරගන්න පුළුවන් ඔක්කොම මචං ගේම ගහන්නේ මේ රවුටර් එකේ. දැන්ට ලයිව් දාන්න පුළුවන් විදිහට. ඉතින් මේක තියෙනවා මගේ කැමරා එක. මේ කැම් එක. මේ කැම් එකෙන් තමයි මචං ලයිව් එක මං දාන්නේ. හරිද? ඒකෙන් තමයි මං ලයිව් එක දාන්නේ. මේ කැම් එකෙන්. ඊට පස්සේ මේ පැත්තෙන් තියෙනවා රින්ග් ලයිට් එක. රින්ග් ලයිට් එක නම් ඔෆ් කරලා තියෙන්නේ. ඔයාලට රින්ග් ලයිට් එක දාලා පෙන්නන්නද? එන්න රින්ග් ලයිට් එක. එතකොට මේ ඔක්කොම කළුවර වෙලා යනවා. හරි, රින්ග් ලයිට් එක ඔෆ් කරමු. රින්ග් ලයිට් එක එතන තියෙනවා. ඉතින් මේ පැත්තෙන් තියෙනවා මගේ මේන් චැනල් එක. එතකොට මේන් චැනල් ලොකු චැනල් එක මචං. දැන් සබ්ස්ක්‍රයිබර්ස් ලා එක් ලක්ෂ ගණක් තියෙනවා. 1,02,286ක් තියෙනවා මගේ පළවෙනි චැනල් එකේ. ඊට පස්සේ මේ පැත්තෙන් දෙවෙනි චැනල් එක ඔයාලා මට සපෝට් එක දීපු චැනල් එක 2826ක් තියෙනවා. වීව්ස් ගිහිල්ලා තියෙනවා කීයද? 27000යි වීව්ස්. ඉතින් මේ මගේ අලුත් චැනල් එක. ඉතින් ඔයාලා මේක දාපු ගමන් ඒක දාසයදාස් ගාණක් බලලා තියෙනවා ඒ වීඩියෝ එක. ඉතින් සපෝට් එක දීපු කට්ටියටම thank you. අපි මේක 5000ක් කරමු ඉක්මනට. ඉතින් අපි මේ පැත්තේ ගේමින් චෙයාර් එක තියෙනවා මගේ. ගේමින් චෙයාර් එක. එන්න තියෙනවා මගේ ගේමින් චෙයාර් එක. ඊට පස්සේ අපි මේ පැත්තට යන්. මේ පැත්තට ගියාම ඔය සින්දුවක් කියන්න. මේ පැත්තෙන් තියෙනවා ඩොලකේ. ඊට පස්සේ මේ පැත්තෙන් තියෙනවා අපි බිල්ලලා දිහා ගිහිල්ලා ගත්තේ මගේ ඒ කියන්නේ අපි කට්ටිය CIK ගහපු එකට. ඉතින් මේ පැත්තෙන් බිල්ලටත් එකක් මෙව්වා කරා. ඊට පස්සේ මගේ එකක් තියෙනවා, සිස්ටි එකත් තියෙනවා. ඊට පස්සේ මේක මගේ බර්ත්ඩේ එක. බර්ත්ඩේ එක දවසේ හම්බ වෙච්ච ගිෆ්ට් එක. ඉතින් මේක මගේ පොඩි කාලේ ප්‍රාඩෝ එක. නෑ මේ පෙජරෝ එක. ඉතින් මේක මගේ පොඩි කාලේ ඒ කාලේ හම්බ වෙච්ච එක. ඒ කාලේ හම්බ වෙච්ච ගිෆ්ට් එකක් ඒක. මේ පැත්තෙන් තියෙනවා මගේ මේ ඒක මොකද්ද බං මට නම් මතක නෑ. මේ මේක තියෙනවා නම නම් මතක නෑ. ඕක මම යූස් කරනවා මේ කාර් ගේම් එහෙම ගහද්දි. ඊට පස්සේ මේන්ලි ඇද තියෙනවා. මේන් ඇද තියෙනවා. අඩෝ ඒක මේන් කියන්න ඕනේ නෑ නේ. මගේ ඇද තියෙනවා. මේ එක පාරක් පැන්නාම දෙපාරක් උඩ යනවා. මේ පැත්තෙන් ඊට පස්සේ රිමෝට් එක තියෙනවා. මේ රිමෝට් එක තියෙන්නේ මචං මේ ෆෑන් එකේ රිමෝට් එක. ෆෑන් එකේ රිමෝට් එක. මේ පැත්තෙන් තියෙනවා ඒ ගණන් ගන්න එපා. ඒ මගේ සෙන්ට් එක, එහා ස්ප්‍රේ එක, මේ පැත්තෙන් කාමරේ ස්ප්‍රේ එක, මේ බර්ත්ඩේ ගිෆ්ට්. මේක කාර් එකේ මේක ගලවලා මචං වැඩ කරන්න නැති හින්දා. ඊට පස්සේ මේ පැත්තෙන් තියෙන්නේ මගේ යතුරු ටික. ඒ කියන්නේ මේ ඉතින් තියෙන්නේ බයික් එකේ යතුර, කාර් එකේ යතුර. යතුර. ඊට පස්සේ ෆෑන් එක තියෙනවා. ඊට පස්සේ මේ පැත්තෙන් සිස්ටියා මගේ ෆොටෝ එකක් තියෙනවා මෙතන. එතන තියෙනවා ගර්ල්ෆ්‍රෙන්ඩ් ගේ මගේ ෆොටෝ එකක් තියෙනවා. ඒකේ මොන වෙන්නත් නෑ හරි. ගර්ල්ෆ්‍රෙන්ඩ් ගේ මගේ ෆොටෝ එකක් තියෙනවා. ඊට පස්සේ මෙතන මේක ගිෆ්ට් එකක් ඈ. මේකත් ගිෆ්ට් එකක්. ඊට පස්සේ මෙතන තියෙන්නේ නෑ අර මෙව්ව ටික. පවර් සප්ලයි ටික ඒවා ටික. ඉතින් ඊට පස්සේ අපි මෙතන ලයිට් එක නිවලා ලස්සනද කියලා බලමු. ලයිට් සෙට් එක ලස්සනද කියලා බලමු. හරිද? ඔන්න ඉතින් මගේ ගේමින් රූම් එක. ටක්ක ටා ටක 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 ටක්ක ටක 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 එහෙම එකක් නෑ ඉතින්. ලස්සනද දන්නේ නෑ ඉතින් මම හෙට අනිද්දා දිහාට මෙතනින් පාතට ලයිටුයි මෙතනින් පාතටයි මෙතනින් මේ බාගෙට ඉවර කරලා තියෙන්නේ මේ. මෙතනින් මේ ලයිට් සෙට් එක මෙහෙම වටේට ලයිට් එකක් යනවා. ඊට පස්සේ මෙතනින් තව පොඩ්ඩි මොඩිෆයි ටිකක් මේ පැත්තෙන් මොඩිෆයි කියන්නේ වාහන නෙවෙයි. රූම් එකේ ඉතින් යනවා ඒ ටිකත් කරන්න ඕනේ. මේ පැත්තෙන් ඉතින් මගේ PC එක තියෙනවා මේ පැත්තෙන්. PC එකේ සෙටප් එක මෙතන තියෙනවා. එතකොට මේ පැත්තෙන් මගේ ෆොටෝ ටික ගිෆ්ට් ඒවා මේවා තියෙනවා. දැන් මං නිදා ගන්න එතන මෙහෙම තියෙනවා. බඩු ටික ඔහොම තියෙනවා. ඉතින් මගේ රූම් එක ලස්සනද කියලා ඔයාලා තීරණය කරන්න. මේ කියන්නේ ලස්සනට චුට්ටක් හරි ඉතින් ගේමින් රූම් එකක් වගේ මෙච්චරක් හරි පේනවද කියලා ඉතින් කමෙන්ට් එකක් දාන්න. ඉතින් ඕවා තමයි මගේ ගේමින් රූම් එකේ තියෙන්නේ. ඉතින් ඔයාලා කමෙන්ට් එකක් දාන්න ලස්සනයි නම්. ඉතින් ඔය ටික තමයි තියෙන්නේ. ඉතින් ඔයාලා අපිව තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් මෙන්න තියෙනවා සබ්ස්ක්‍රයිබ් කෝල් එක. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා දාලා අනිවාර්යෙන් සපෝට් එකක් දෙන්න අපේ චැනල් එකට. ඉතින් මේ චැනල් එක මගේ ලොකු චැනල් එක, දන්නේ කවුරු හරි ඉන්නවා නම් ඉතින් මේක සබ්ස්ක්‍රයිබ් කරන්න පුළුවන්. ඉතින් මේ චැනල් එකට සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා ඒකට සපෝට් එකක් දෙන්න. අපි එහෙනම් කැම් එක අනිත් පැත්තට හරවලා සෙට් වෙමු. ඉතින් අපි ව්ලොග් එක ඉවර කරන්න තමයි යන්නේ. ඉතින් මගේ ව්ලොග් එක බලපු ඔයාලා අනිවාර්යෙන් මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යෙන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් පාරක් දාන්න, මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා නැත්නම් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න. ඒ වගේම ක්වොලිටි එක නම් පොඩ්ඩක් මදි ඇති. මොකද කිව්වොත් මම මේ ෆෝන් එකෙන් කරන්නේ. මං අලුතෙන් ඔයාලට කැම් එකක් අරගෙන සුපිරි වීඩියෝ ටිකක් ඉස්සරහට දාන්නම්. වෙන ක්වොලිටි එක සම්බන්ධව නැති, ඒ කියන්නේ ක්වොලිටි එක කියන්නේ ක්වොලිටි එකට කැම් එකක් ගන්නවා. වෙන තව ව්ලොග් වල වැරදි තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මං එහෙම කිසි අවුලක් නෑ හරිද? කමෙන්ට් එකක් දාන්න. ඉතින් මම ඒවා හදාගෙන ඉස්සරහට ගේන ව්ලොග් හොඳට ගේන්න. ඒ වගේම මගේ ගිෆ්ට් එක, ඒ කියන්නේ මං දෙනවා කිව්ව රුපියල් 2000 ගිෆ්ට් එක ගන්න කට්ටිය කමෙන්ට් එකක් දාන්න. ඉතින් අපිව සබ්ස්ක්‍රයිබ් පාරකුත් දාන්න. එහෙනම් දිගටම සෙට් වෙලා ඉන්න. දිගටම අපි ඔය වගේ වැඩ ටිකක් කරමු. එහෙනම් කට්ටිය ආදරේ දිගටම සෙට් වෙලා ඉන්න. එහෙනම් අපි අදට ගියා. බයි. ඊළඟ ව්ලොග් එකෙන් අපි සෙට් වෙමු. බයි බයි.